අයිබෝන් හැමදිනාටම I-TEC Electronic සිංහල channel එකකින් අපි ඉගෙන ගන්නේ power inverter එකක් repair කරන්න කොහොමද කියලා. මේ inverter එක watt 500 inverter එකක්. බලමු ප්‍රශ්නේ මොකක්ද කියලා. inverter එකේ power switch එක මෙතන තියෙනවා. මේ තියෙන්නේ fault indicator එක. ගම power indicator එකක් මෙතන තියෙනවා. බලමු අපි මේක repair එක මොකක්ද කියලා. මම මෙතනදී මෙතනින් 12 volt power එකක් ලබා දෙනවා. මෙතනදී power indicator එකට පේනවා මෙතනින් fault එකක් mark කරනවා. මේක කියන්නේ මේ inverter එකේ ප්‍රශ්නයක් තියෙනවා කියලා තමයි මෙතනදී මේ power indicator එකෙන් පෙන්නන්නේ. fault එකක් තියෙනවා කියන එක තමයි මෙතන මේ පෙන්නන්නේ. බලමු අපි මේකේ repair එක කොහොමද කරන්නේ කියලා. Uh, 12 volt battery එකකින් මේක 230 power එක generate කරන එක තමයි මේ module එකකින් කරන්නේ. අපි දැන් අද repair කරන unit එක watt 500ක unit එකක්. මේකේ watt 1000 1600 2000 වගේ මීටරින් එහාටත් ගන්න පුළුවන්. මේ model එකට කියනවා modify assignment මේ modify inverter කියලා. මේක pure sine inverter එකක් ගන්න තියෙනවා. අපි අද repair කරන්නේ modify inverter එක. මේකට වෙලා තියෙන්නේ customer ගේ අතින් මේකට ඒ කියන්නේ output එකට 230 power එක ලබා දීලා තියෙනවා. ඒක නිසා තමයි මේක inverter එක පිටිලා තියෙන්නේ. උදාහරණයක් විදිහට ගත්තොත් අපි දැන් inverter එක on කරද්දී ගෙදරකදී නම් main power එක off කරන්න ඕනේ. කියන්නේ CB supply එක off කරලා තමයි inverter supply එක දෙන්න ඕනේ. එහෙම නැතුව දුන්නොත් තමයි මේ විදිහට pitch එන්නේ. ඒකට ආරක්ෂාවක් උපකරණයක් විදිහට change over එකක් කියලා ගන්න තියෙනවා. change over එකක් දාගත්තොත් මේ ප්‍රශ්නේ මේ විදිහට වෙන්නේ නැහැ. change over එකක් නැතුව පාවිච්චි කරනවා නම් අපි main switch එක off කරලා තමයි මේක පාවිච්චි කරට ගන්නෙ. එහෙම නොකරපු නිසා තමයි මේ විදිහට පිච්චුනේ. ඒ කියන්නේ right මේ විදිහට මේක open කරගත්තා. බලමු. ඔස්සේ මෙතනින් අපි ගලව ගන්න ඕන. මේ දවස්වල power cut එකත් එක්ක මේ වගේ inverters ගොඩක් එනවා repair වලට. repair එන්නේ මේ විදිහට 230 voltage එක කවලම් කරගත්තට පස්සේ කියන්නේ මේකේ output එකත් normal output එකත් කවලම් වුණාට පස්සේ තමයි මේ වගේ repair එන්නේ. බලමු මේක කොහොමද. right මේ තියෙන්නේ circuit එක. circuit එකේ මේ තියෙන්නේ 230 output පැත්ත. මේ තියෙන්නේ 12 volt input පැත්ත. 12 volt දීලා 230 out කරන්න ඕන. එතකොට මේ circuit එකේ කොටස් දෙකක් තියෙනවා. ඒ කියන්නේ 230 පැත්ත drive කරන එක පැත්තක් තියෙනවා. 12 volt පැත්ත drive කරන එක පැත්තක් තියෙනවා. එතකොට 12 volt පැත්ත drive කරන පැත්ත අපිට අඳුර ගන්න පුළුවන්. මේ තියෙන්නේ 12 volt පැත්ත. ඒ වගේම 230 පැත්ත drive කරගන්න පැත්ත අඳුර ගන්න පුළුවන්. මේ තියෙන්නේ 230 පැත්ත. මොකද මේ output එක සම්බන්ධ වෙලා තියෙන්නේ 230 output එක සම්බන්ධ වෙලා තියෙන්නේ මෙන්න මේ H bridge එකට.
මේ බ්‍රිජ් එකට සම්බන්ධ වෙලා තියෙන නිසා අපි ලේසියෙන් අඳුර ගන්නවා මේක 230 පැත්ත කියලා. මේ DC input line එක සම්බන්ධ වෙලා තියෙන පැත්ත 12 volt පැත්ත කියලා අපි ලේසියෙන්ම අඳුර ගන්න පුළුවන්. දැන් අපි බලමු මේකේ මොනවද පිච්චිලා තියෙන්නේ කියලා අපි හොයාගමු. දැන් අපි මුලින්ම දැනගත්තා මේකේ 230 පැත්තේද ප්‍රශ්නේ තියෙන්නේ 12 volt පැත්තේද ප්‍රශ්නේ තියෙන්නේ කියලා මුලින්ම අපි අඳුර ගන්න ඕන. ඒ අඳුර ගැන තමයි ඊට පස්සේ රිපෙයාර් එකට යන්නේ. මම කියන්නේ 12 volt පැත්ත පිච්චිලා තියෙනත් පුළුවන්. දැන් සාමාන්‍යයෙන් මේකේ දැන් මම මුලින් කිව්ව විදිහට කස්ටමර්ගේ අතින් මේකට 230 ලබා දීලා තියෙනවා. ඒ කියන්නේ මේක පිට කරන්න එපා. පිට කරන්නේ නැතුව මේකට දීලා තියෙන 230. එතකොට තමයි මේක ප්‍රශ්නේ ඇවිල්ලා තියෙන්නේ. එතකොට ගොඩක් වෙලාවට මේකෙදි මේ 12 volt driver පැත්තට මුකුත් වෙන්නේ නැහැ. වෙන්නේ මේ H bridge එකත් එක්ක ඒ කොටස් ටික සවුත් වෙන එක තමයි වෙන්නේ. දැන් මෙතනදී ඔයාලට කියනවා මේ 12 volt පැත්තෙන් රාජකාරිය මොකද්ද? 230 පැත්තේ රාජකාරිය මොකද්ද කියලා අපි අඳුරගත්තොත් 12 volt පැත්තේ රාජකාරිය තමයි 12 volt අරගෙන මෙතනදී වෝල්ට් 300ක් වෙනකන් හදා ගන්න එක. 12 වෝල්ට් 300ක් වෙනකන් වැඩි කර ගන්නවා. ඒ වැඩි කරගත්ත වෝල්ටේජ් එක අපි 230 50 Hz වලට මොඩිෆයි ක්‍රමයට මේක පල්ස් එක හදලා දෙන එක තමයි ඒ කියන්නේ වේව් ෆෝම් එක හදලා දෙන එක තමයි මෙතන මේ H bridge එකකින් කරන්නේ. ඒක තමයි මේකේ කොටස් දෙක 230 පැත්තේ drive එක සහ මේ 230 පැත්තේ drive එක 12 volt drive එක. දැන් බලමු මේකේ රිපෙයාර් එක අපි කොහොමද කරන්න කියලා. මම දැන් නැවත මේක බලමු. මල්ටිමීටර් එකක් ගන්නවා රිපෙයාර් එකට. රයිට්. දැන් බලමු මේකේ ප්‍රශ්නේ මොකක්ද කියලා ලේසියෙන් අපි අඳුර ගන්න ක්‍රමයක් බලමු. මම දැන් මෙතනදී මෙහෙම මීටර එක තියෙනවා. බලන්න එකම ohms ගයක් වෙන්නනවා. පැහැදිලි. එතකොට දැන් ඔයාලට පැහැදිලිව පෙන්නන්න ඕන මට මේක ෂෝට් සර්කිට් තියනවාද කියලා මම මේ බලන්නේ. 12 volt පැත්ත බලමුකෝ අපි. 12 volt පැත්තේ ෂෝට් එකක් නැහැ කියන එක තමයි අපි එතනදී දැනගත්තේ. ඔය විදිහට ගත්තට පස්සේ දැන් මුලින්ම බලන්නේ මෙතනදී 12 volt අරගෙන වෝල්ටේජ් එක අප් කරලා දෙනවද කියලා තමයි බලන්නේ. මේ මෙතන ලොකු කැපැසිටර් එක තියෙනවා. ඒක උඩද තමයි බලන්නේ මෙතනදී output එක පැත්ත. දැන් මම ලෑස්ති කරන්න හදන්නේ මෙතන right supply එක ලබා දෙන්න ලෑස්ති කරනවා දැන්. මම වෝල්ටේජ් DC වලට මාරු කරනවා. බලන්න ෂෝට් සර්කිට් වලට ප්‍රොටෙක්ට් කරන එක තමයි දැන් මෙතනදී සිද්ධ වෙන්නේ. අපි ඒක නිසා මේකේ 230 පැත්ත අයින් කරගන්න එක දැන් කරන්න ඕන. 230 පැත්තේ H bridge එක අයින් කරලා බලමු අපි මොකක්ද වෙන්නේ කියලා.
අපි දැන් ගලවගත්ත මේකේ සම්පූර්ණ සෙට් එකම මේකේ බලමු. IRF 740 තියෙන්නේ. හතරම IRF 740 තියෙන්නේ. ෂෝට් එක පෙන්නනවා. මේක එකක් සම්පූර්ණයෙන්ම ෂෝට් වෙලා තියෙනවා. නමුත් අපි සෙට් එක මාරු කරන තමයි ලැස්ති වෙන්නේ. අපි මම දැන් ලැස්ති කරා. එක එකක් සම්පූර්ණයෙන්ම පිච්චිලා තියෙනවා. ඊට එතනින් එහාට එළිය බලන්නේ නැහැ. මොකද මම හතරම සාමාන්‍යයෙන් මාරු කරනවා. ඔයාලට පැහැදිලි පේන ඩයෝඩ් එකේ ෂෝට් එක තියෙනවා. ඔයාලට චුට්ටක් චෙක් කරලා බලුවොත් මෙතන ට්‍රාන්සිස්ටර් එක තියෙනවා. කරන් ගැටලුවක් කියලා නැහැ. අපි ඩයෝඩ් එක දාලා බලමු. මේක එකයි පිච්චිලා තිබුණේ. නමුත් මම මෙතනදී ඔක්කොම ටික මාරු කරන්න තමයි හිතාගෙන ඉන්නේ. මොකද මේ හොඳයි කියලා හිතෙනවා. ඒක නිසාම හතරම මාරු කරනවා නැවත. හතරම මාරු කරනවා. මෙතන ඩයෝඩ් එක පිච්චිලා තියෙනවා 41යි 48 IN. ඒක තමයි මාරු කරන්නේ. අපි දැන් 41යි 48 ඩයෝඩ් එක පාස් කරන්න හදන්නේ. IRF 740ත් හයි කරමු. කැමති නම් පිච්චිත් එක විතරක් දාන්නත් පුළුවන්. නමුත් දැන් මේක මගේ අදහස අනුව දැන් මොකද මේ එක එක කම්පැනි වල අයිටම් නිසා මේ හතරම එක වගේ වැඩ කරන්න ඕන. ඒක නිසා තමයි මේ එක ලොට් එකකින් හතරම මාරු කරන්නේ. මේක එක්ක වැඩ කරද්දී අපි දාන එකේ ක්වොලිටි එක අනුව බයසින් වෙනස් වෙන්න පුළුවන් කියලා මගේ මතයක් තියෙනවා. අපි ඒක නිසා මේ අයිටම් එක හතරම එකවර මාරු කරනවා. දැන් ඔයාලට කියලා දෙන්න ඕන මට. දැන් මම මේ පැත්ත ගලවලා තියෙන සම්පූර්ණයෙන් අවුට්පුට් පැත්ත. මෙතනදී දැන් මම බලන්න ඕන මේකේ වෝල්ට් 300 ලයින් එක හැදෙනවද කියලා. දැන් පව එක දෙනවා. මොකද දැන් අපි ෂෝට් වෙලා තිබිච්ච එක ගැලෙව්වා. බලන්න දැන් මෙතන ෆෝල්ට් ඉන්ඩිකේටර් එක ඉවත් වුණා. දැන් බලමු වෝල්ටේජ් කීයක් හැදෙනවද කියලා. බලන්න 293ක් හැදිලා තිනවා DC පැත්ත. ඒ කියන්නේ වැඩ කරනවා. මේකේ පවර් ඉන්වර්ටර් එක වැඩ කරනවා. දැන් වැඩ කරන් තියෙන්නේ අපිට වේව් ෆෝම් එක හදන එක තමයි කරන්න තියෙන්නේ. දැන් මෙතන ඒකද තමයි H බ්‍රිජ් එක තියෙන්නේ.
රයිට්. දැන් මේකේ charge එක තියෙනවා. එකත් මතක් කරගන්න. දැන් අපි charge එක තියෙනවානේ. මේ charge එක discharge වෙනකන් නැවත වැඩ repair එක පටන් ගන්නෙ නැහැ. bulb එකක් අල්ලලා හරි මේක discharge කරගන්න ඕන අපි. මේ voltage එක down වෙනකන් කිසිම repair එකක් පටන් ගන්න එපා. මොකද short වෙන්න පුළුවන්. ඒක නිසා අපි මේ voltage එක නිතරම මැනලා බලනවා කොච්චර voltage එකක් තියෙනවද කියලා. මේක 0 වෙනකන් අපි repair එක පටන් ගන්නෙ නැහැ. 12 volt පැත්තත් ඒ වගේම තමයි. 12 volt පැත්තත් අපි බලනවා මෙතනින් voltage 0 වෙනකන් voltage repair පටන් ගන්නෙ නැහැ. ඔය විදිහට අඩු වෙගෙන යනවා. right සම්පූර්ණයෙන්ම voltage down එකගෙන යනවා. අපි දැන් පාස් ටික දාගමු. මෙතනදී කරන්නේ hertz 50 wave එකයි හදන එක. pure sine එකේදී pure sine wave එකම හදනවා. modify sine wave එකේදී modify විදියට හදනවා. right අපි දැන් repair එක ඉවර කරලා තියෙන්නේ. දැන් බලන්න තියෙන්නේ මෙතනදී අපි on කරලා බලමු මොකක්ද වෙලා වෙන්නේ කියලා. right green light එක වත්තුනා.